ලෝකයේ මසල් කා සංස්කෘතිය උඩු යටිකුරු කළ නාමය ෆෝඩ් මස්ටැන්ග්. 1964 වසරේදී ප්‍රථම වරට හඳුන්වා දුන් මේ රථය එදා සිට අද දක්වාම වේගය සහ ප්‍රෞಢත්වය සොයන රියදුරන්ගේ අංක එකේ සිහිනය. මස්ටැන්ග් රථයක ඇති ප්‍රධානතම ආකර්ෂණය එහි ඇති ප්‍රබල V8 එන්ජිමයි. ඉන් නිකුත් වන ඒ ගැඹුරු හඬ ඕනෑම වාහන ලෝලියෙකුගේ හද ගැස්ම වැඩි කිරීමට සමත්. විශේෂයෙන්ම එහි ඇති අශ්ව බල 400කට අධික ශක්තිය මගින් තප්පර කිහිපයකින් උපරිම වේගයට ළඟා වීමේ හැකියාව ලැබෙනවා. දිගු ඉදිරිපස කොටස ලොං හුඩ් සහ කෙටි පසුපස කොටස මස්ටැන්ග් රථයටම ආවේණික හැඩයක් ලබා දෙනවා. එහි ඇති පෝනි ලාංඡනය හුදෙක් සලකුණක් පමණක් නොව එය නිදහසේ සහ වේගයේ සංකේතයක්. සිනමාවේ මෙන්ම මහමගදීත් නොමැකෙන සලකුණක් තැබූ ෆෝඩ් මස්ටැන්ග් අද වන විට විදුලි බලයෙන් ක්‍රියා කරන මැක්-ඊ මාදිලිය දක්වා පරිණාමය වී තිබෙනවා. තාක්ෂණය වෙනස් වුවත් මස්ටැන්ග් සතු ඒ අසමසම පෞරුෂය තවමත් එලෙසමයි.